ඉතින් ඔයාලා දන්නවා ඇති ලංකාවේ Samsung Galaxy A50 A50s කියන ෆෝන් මේ වෙනකොට ගොඩක්ම ජනප්‍රිය වෙලා තියෙනවා. මොකද ඒ වගේ ගොඩක් අඩු මුදලකට ගොඩක් හොඳ ස්පෙસિෆිකේෂන්ස් සහ ෆීචර්ස් බලා ගන්න හම්බුන නිසා. ඉතින් කොහොම වුණත් මේ වෙනකොට Samsung සමාගම විසින් Samsung Galaxy A52 කියලා අලුත්ම ස්මාර්ට් ෆෝන් එකක් හඳුන්වලා දීලා තියෙනවා. කොහොම වුණත් මේ වෙනකොට Samsung සමාගමෙන් අලුතෙන්ම හඳුන්වලා දුණු Samsung Galaxy A52 කියන ෆෝන් එක ලංකාවේදී මිලදී ගන්න ඔයාට හැකියාව හම්බෙනවා. ඉතින් ඒ නිසා අද අපි මේ වීඩියෝ එකෙන් Samsung Galaxy A52 කියන අලුත්ම බජට් එකේ තියෙන ස්මාර්ට් ෆෝන් එක ගැන කතා කරමු. ඉතින් වීඩියෝට යන්න කලින් ඔයා තාම Vitha Pro YouTube channel subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe කියන බටන් එක ඔබලා ඒක හැපැත්තේ තියෙන bell icon එක touch කරලා all කියලා දාලා තියාගන්න. එහෙම වුණොත් විතරයි හැමෝටම කලින් මේ වගේ වීඩියෝස් ඔයාට බලා ගන්න හැකියාව තියෙන්නේ. එහෙනම් අපි වැඩි කතා නැතුව අද වීඩියෝ එකට යමු. ඉතින් මුලින්ම අපි මේ ෆෝන් එකේ ඩිසයින් එක ගත්තායින් පස්සේ ඔයාලට මේ ෆෝන් එක මේ වෙනකොට කලර්ස් කිහිපයකින් මිලදී ගන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් කොහොමද මේ ෆෝන් එකේදී බලා ගන්න හම්බෙන්නේ Samsung Galaxy S21 Ultra කියන ෆෝන් එකට ගොඩක්ම සමාන ඩිසයින් එකක්. ඒ වගේම මේකේ ෆ්‍රන්ට් එක ග්ලාස් වලින් බලා ගන්න පුළුවන්. ඒ වගේම බෑක් එක සහ ෆ්‍රේම් එක සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් වලින් තමයි මෙන්න මේ ෆෝන් එකේදී නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම ෆෝන් එකේදී IP67 කියන dust and water resistant පාසුකම මෙයාලා ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඉතින් ඒක නම් ඇත්තටම ගොඩක්ම වටින දෙයක්. මොකද ඔයාට මේ ෆෝන් එක ඇත්තටම වතුරේදීත් ආරක්ෂා කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාට මේ ෆෝන් එක දූවිලි වලිනුත් ආරක්ෂා කරගන්න හැකියාව හම්බ වෙනවා. ඊළඟට අපි මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරොත් අඟල් 6.5ක සුපර් ඇමොලෙඩ් ස්ක්‍රීන් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක ඉතින් ඒක නිසා ඔයාලට මේ ෆෝන් එකේදී ඉන්ඩෝර් වලදී වගේම අවුට්ඩෝර් වලදී ගොඩක් හොඳට ඩිස්ප්ලේ එකේ තියෙන දේවල් බලා ගන්න පුළුවන් බ්‍රයිට්නස් ලෙවල් එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒ වගේම මේ ඩිස්ප්ලේ එකේදී අපිට 1080ට 2400 කියන පික්සල් රෙසොලූෂන් එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම මෙන්න මේ ඩිස්ප්ලේ එකට Korin Gorilla Glass 5 protection එකක් දීලා තියෙනවා. ඊට අමතරව මෙන්න මේ ස්ක්‍රීන් එකේදී under display fingerprint පාසුකම බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ සෙන්සර් එකත් ගොඩක්ම ස්පීඩ් වැඩ කරනවාට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරනකොට මේ වෙනකොට mid range එකේ තියෙන ෆෝන් එකකට දෙන්න පුළුවන් ඉහළම quality එක ඩිස්ප්ලේ එකක් අන්තර්ගත වෙන ෆෝන් එකක් විදිහට මෙන්න මේ Samsung Galaxy A52 කියන මොබයිල් ෆෝන් එක හඳුන්වන්න පුළුවන්. ඉතින් දැන් අපි මේ ෆෝන් එකේ performance පැත්තට ගියොත් අපිට මේකෙදි 6GB RAM එකක් තියෙන version එකක් සහ 8GB RAM එකක් තියෙන version එකකුත් බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ RAM දෙකෙන් මොකක් ගත්තත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඔයාලට මේකෙදි බලා ගන්න පුළුවන් Qualcomm සමාගමේ Snapdragon 70G 5G 8 nanometers chipset එක මෙන්න මේකෙදි include කරලා තියෙනවා. ඒ වගේම octa-core CPU එකක් සහ Adreno 61 කියන GPU එක මෙන්න මේකේ අන්තර්ගත වෙනවා. ඒත් එක්කම Android 11 එකත් එක්ක One UI 3.1 කියන software version එක මෙන්න මේකේ run වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඇත්තට මෙන්න මේ ෆෝන් එකේ තියෙන performance ගත්තයින් පස්සේ මේ වෙනකොට mid range එකකට දෙන්න පුළුවන් ගොඩක්ම ඉහළ performance මෙන්න මේ ෆෝන් එකේදී අපිට බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට මේ වෙනකොට තියෙන ඕනම ගේම් එකක් උදාහරණයක් වශයෙන් PUBG Free Fire වගේ ගේම් එකක් ඔයා මේකේ play කරත් කිසි අවුලක් නැතුව ගොඩක්ම හොඳට මෙන්න මේ ෆෝන් එකේදී play කරන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් දැන් අපි මේ ෆෝන් එකේ බැටරි එක ගැන කතා කරමු. මේකෙදි බලා ගන්න හම්බෙන්නේ milliampere hour 4500ක බැටරි capacity එකක් තියෙන බැටරි එකක්. ඒ වගේම 25 watt fast charging support කරනවා කියලා මෙයාලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඇත්තටම මෙයාලා කියන විදිහට පැයකදී වගේ මෙන්න මේ ෆෝන් එක සම්පූර්ණයෙන්ම full charge කරගන්න හැකියාව තියෙනවා. ඊට අමතරව USB type C port එකක් බලා ගන්න හම්බ වෙනවා. ඒත් එක්කම 3.5mm headphone jack port එකකුත් මෙන්න මේ ෆෝන් එකේදී මෙයාලා අන්තර්ගත කරලා තියෙනවා. ඉතින් ඇත්තට මේක ගොඩක්ම වටිනා ෆීචර් එකක්. මේ වෙනකොට එන ගොඩක්ම ස්මාර්ට් ෆෝන් එකකින් මෙන්න මේ 3.5mm කියන audio port එක නැති වෙලා ගිහිල්ලා තියෙනවා. ඉතින් අන්න ඒ වගේ වෙලාවක මෙන්න මේ ෆෝන් එක 3.5mm port එක include කරලා තියෙන එක ගොඩක්ම වටිනවා. මොකද ඔයා ගාව තියෙන 3.5mm jack එකක් තියෙන ඕනම headphone එකක් hand free එකක් ඔයාට මෙන්න මේකට plug කරලා පාවිච්චි කරන්න හැකියාව හම්බ වෙනවා. ඉතින් දැන් අපි කතා කරන්න ඔයා මේ වීඩියෝ එකේ බලාගෙන හිටපු දේ. ඒ තමයි මේකේ තියෙන කැමරා එක. ඉතින් මෙන්න මේකේ තියෙන main camera setup එක ගත්තායින් පස්සේ පෞද්ගලික වශයෙන් මම නම් ගොඩක්ම කැමති camera setup එකක් තමයි මෙන්න මේකේ බලා ගන්න හම්බෙන්නේ. මොකද මේකේ camera setup එක ගොඩක්ම සමාන වෙනවා Samsung Galaxy S21 Ultra phone එකට. ඉතින් අන්න ඒකේ design එකත් එක්ක ගොඩක්ම සමාන වෙන නිසා මම මේකට පෞද්ගලිකව ගොඩක්ම කැමතියි. ඉතින් ඇත්තට මේකෙත් බලා ගන්න නම් මේනේ quad camera setup එකක්. ඉතින් මේකෙදි megapixel 64ක wide camera එකක්, 12 megapixel ultra wide camera එකක් සහ 5 megapixel macro lens එකක් එක්ක තවත් 5 megapixel depth camera එකකුත් මෙන්න මේ main camera setup එකේ include වෙනවා. කොහොම වුණත් Samsung Galaxy A52 phone එකේ main cameraවත් එක්ක බලනකොට ගොඩක්
දේවල් මෙන්න මේකේ ඉම්ප්‍රූව් වෙලා තියෙනවා බලා ගන්න හැකියාව තියෙනවා. ඉතින් මම මේ ෆෝන් එකේ මේන් කැමරා එකෙන් ගන්න ෆොටෝස් මොන වගේ ක්වොලිටිද කියලා ඔයාලට එක්ස්ප්ලেইন කරන්න යන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මම මේ දාන ෆොටෝ ටික බලලා මේකේ කැමරා එක කොයි වගේ ක්වොලිටි එක තියෙනවද කියලා ඔයාලට යම්කිසි අයිඩියා එකක් ගන්න. ඉතින් මේකේ වීඩියෝ ක්වොලිටි එක ගත්තත් 4K 30 fps දක්වා යන්න හැකියාව තියෙනවා. ඒ වගේම 1080p වලින් ඔයා ගන්නවා නම් ඔයාලට 1080p 30 fps සහ 60 fps දක්වා යන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි selfie කැමරා එක ගත්තත් මෙගාපික්සල් 32ක wide selfie කැමරා එකක් මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් මේකේදී වීඩියෝ ක්වොලිටි එක 1080p 30 fps සහ 4K 30 fps දක්වා වීඩියෝ ක්වොලිටි එක වාට ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔන්න විදිහට තමයි ප්‍රධාන වශයෙන් Samsung Galaxy A52 කියන 5G ෆෝන් එකේ ප්‍රධාන වශයෙන් අපිට කතා කරන්න තියෙන්නේ. ඉතින් දැන් මම දන්න ඔයා බලාගෙන ඉන්නේ මේකේ මිල කියනකන්. ඉතින් ඇත්තටම මේකේ මිල ගත්තොත් ලංකාවේ මිලදී රුපියල් 75000කට අඩුවෙන් සාමාන්‍යයෙන් 70000 75000 අතර වාට මෙන්න මේ ෆෝන් එක මිලදී ගන්න හැකියාව තියෙනවා. ඉතින් මේක මිලදී ගන්න එක සම්බන්ධයෙන් තවත් වැඩිදුර විස්තර දැනගන්න පුළුවන් පල්ලෙහා description එකේ link එකක් දාලා තියෙනවා. ඔයාලට ඒ link එකට ගියොත් මේ ෆෝන් එක මිලදී ගන්න සම්පූර්ණ විස්තර ඔයාලට බලා ගන්න හැකියාව තියෙනවා. සහ ඔයාලට අවශ්‍ය නම් එතනින් මිලදී ගන්නත් හැකියාව තියෙනවා. ඉතින් වීඩියෝ ගැන ඔයා මොකද හිතන්නේ? ඔයාගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා Facebook ඉන්නවා නම් අනිවාර්යෙන් එකපාරක් හරි මෙන්න මේ වීඩියෝ එක Facebook එකේ share කරන්න ඔයාගේ යාළුවන්ටත් බලන්න. ඒ වගේම Vitha Pro subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe button එක ඔබලා ඒකේ එහා පැත්තේ තියෙන bell icon එකට all කියලා දාලා තියාගන්න. එහෙම වුණොත් විතරයි මේ වගේ videos හැමෝටම කලින් ඔයාට බලා ගන්න හැකියාව තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එක එකතු වුණාට ගොඩක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ ඉක්මනින්ම අරගෙන ආයෙත් හමු වෙමු.